අයිබන අපේ YouTube channel වල හැමෝටම sithumtech YouTube channel එකට තමයි ඔයාලා අදස්සවරම එකතුලා ඉන්නේ. ඉතින් අද එපිසෝඩ් එකෙන් කතා කරන්නේ තාක්ෂණික සම්බන්ධ දෙයක් ගැන නෙමෙයි. සාමාන්‍යයෙන් ඉගෙන ගන්න එහෙම නැත්නම් ස්ටඩීස් කරන ගොඩක් අයට වැදගත් වෙන කාරණයක් ගැන. සහ මේක ඊට අමතරව මොකක් හරි එක දිගට ගොඩක් වෙලාවට වැඩක් කරන කෙනෙක්ට වැදගත් වෙන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ ඉවරනකම් බලන්න ඔයාලට ගොඩක් වැදගත් වෙයි කියලා මම හිතනවා. සහ මේ වීඩියෝ එකවත් ඉවරනකම් බලන්න ඔයාලට සංයමයක් නැත්තම් දැන් වයින් එන මොකද හේතුව මේ වැඩේ ඔයාලට එහෙනම් කරන්න වෙන්නේ නැහැ. හරි අපි මුලින්ම වීඩියෝ කරා. ඉතින් මේක මම කතා කරන්න විශේෂම කාරණේ මම දැක්ක මේ දවස්වල ගොඩක් වීඩියෝස් තියෙනවා සහ මේ දවස්වල A levels වලට පාඩම් කරන යාළුවෝ ඉන්නවා සහ ඒ වගේම ගොඩක් අය ඉන්නවා මේ වගේ එක දිගට සාමාන්‍යයෙන් පැය ගාණක් වැඩ කරන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. හැබැයි මේ ගොඩක් අයට මේක කරන්න බෑ. ඒකට එකම හේතුව සාමාන්‍යයෙන් එක මම අනිත් අය ගැන කතා නොකර මම ගැනකොත් මට එක දිගට එක වැඩක් එක දිගට කරගෙන යන්න බෑ. ඒක මගේ පුරුද්දක්. ඒ කියන්නේ මට එහෙම කරන්න බෑ. සාමාන්‍ය පොඩි බ්‍රේක් එකක් තියෙන්න ඕනේ. මට අර ඒකාකාරී විදිහට දෙයක් කරන්න බෑ. ඉතින් මෙන්න මේ වගේ ගොඩක් අය ඇති. මං හිතන්නේ මං වගේම මේ වගේ මේ ප්‍රශ්න මුහුණ දෙන ගොඩක් අය ඉන්න පුළුවන්. ඉතින් මේ කොහොමද අපි මේකට මොකක්ද තියෙන හොඳ සොලියුෂන් එක? සාමාන්‍ය ගොඩක් කරලා මම දැක්ක මේ දවස්වල YouTube වල සෑහෙන මොටිවේෂන්ස් තියෙනවා පාඩම් කරන අයට. ඉතින් මේ මොටිවේෂන්ස් අතර ගොඩක් වටිනවා. හැබැයි මේ මොටිවේෂන් එක වැඩක් කරන්නේ කොහොමද? ටයිම් ටේබල් එකක් හදාගත්තත් මොකක් හරි දෙයක් කරන්න අපි උත්සාහ කරත් අපිට එක දිගට වැඩක් කරගෙන යන්න බෑ. මෙන්න මේක ප්‍රශ්නය. ඒ කියන්නේ අපි කොච්චර ටයිම් ටේබල් හැදුවත් කොච්චර දේවල් ප්ලෑන් කරත් අපි දැන් හිතන්නකෝ අපි හිතනවා පැය දෙකක අපි මොකක් හරි සබ්ජෙක්ට් එකක් අපි පාඩම් කරන්න පැය දෙකක් වෙන් කරලා තියාගන්නවා. සාමාන්‍යයෙන් මට මොකද කියලිකෝ ඔය පැය දෙකේ එක පුටුවක ඉඳගෙන පාඩම් කරන්න බෑ. සිරාටම බෑ. මොකද හේතුව මට ඒ කියන්නේ ඒක එච්චර මට සෙට් නෑ. ඉතින් මෙන්න මෙහෙම තියෙන අයට කොහොමද එක දිගට පැය ගාණක් වැඩ කරන්න කියන එක තමයි මේ වීඩියෝෙන් කතා කරන්නේ. ඒක දැන් මේක දැන් මම මේ වීඩියෝ එකකින් මම ඒක ගැන කතා කරොත් ඒක තාක්ෂණයට සම්බන්ධ වෙන්නේ නැහැනේ. සහ ඒ වගේ වැඩ කරන කියන්නේ එහෙම එක දිගට වැඩ කරන දේවල් පිළිබඳව ගොඩක් වීඩියෝස් YouTube එකේ තියෙනවා. හැබැයි මම කතා කරන්නේ ඒක වගේ ෆෝන් එකෙන් එහෙම නැත්නම් වගේ ලැප් එකෙන් මේකත් එක්ක මේක පාවිච්චි කරලා ඒකත් භාවිතා කරලා මේ වැඩේ හරියටම කරන්නේ කොහොමද කියලා. එහෙනම් වීඩියෝ එක බලන්න ඉවරනකම්ම අපි යමු මොකද්ද මේ ටෙක්නික් එක කියලා. ඉතින් සාමාන්‍යයෙන් ඔයා පාඩම් කරද්දී ඔයාගේ ෆෝන් එක ගොඩක් වෙලාවට ඔයා භාවිතා කරන කෙනෙක් නම් මම මේ වීඩියෝ එක කතා කරන්නේ සම්පූර්ණයෙන්ම මම උදාහරණ අරගෙන. මොකද හේතුව මේ කියන දේවල් ඔයාලා ළඟ තියෙනවා ඔයාලා මේ ටෙක්නික් එක ගොඩක් වැදගත් වෙයි. ඉතින් ඔයා වගේ ෆෝන් එක සහ වගේ ලැප් එකත් එක්කව පාඩම් කරන කෙනෙක් නම් එහෙම නැත්නම් ඔයාට ඒක අයින් කරලා ඔයා වැඩේ කරන අමාරු නම් ගොඩක් වෙලාවට මම දැක්ක ගොඩක් වීඩියෝස් වල තියෙනවා ඔයාගේ ෆෝන් එක අයින් කරන්න. ෆෝන් එක අයින් කරලා පේන්නේ නැත්නම් තියාගෙන පාඩම් කරන්න. හැබැයි ඒක ප්‍රායෝගිකව කරන්න සමහරක් වෙලාවට අමාරුයි. එක්ක මේ දැන් ගොඩක් වෙලාවට මේ හැම දෙයත් එක්කම අප්ඩේට් එකේ ඉන්න කෙනෙක්ට උදාහරණයක් ගත්තාම මට සාමාන්‍යයෙන් මම හැම වෙලේම ගොඩක් අප්ඩේට් එකේ ඉන්නේ. කියන්නේ මට හැම වෙලේම මොනාර තොරතුරක් ඕනේ. ඒ සම්බන්ධයෙන් මට ඒක ඒක මගේ පුරුද්ද. ඉතින් මට ඒක දැන් වෙනස් කරගන්න බෑ. ඒක හොඳ වෙන්න පුළුවන්. ඒක නරක වෙන්න පුළුවන්. නමුත් ඒක දැන් වෙනස් කරගන්න ටිකක් අමාරුයි. ඉතින් අපි ඒකම පාවිච්චි කරලා මේ ටෙක්නික් එක හරහා. ඉතින් මේක කියන්නේ මේ Pomodoro ටෙක්නික් කියලා කියන්නේ. ඉතින් මේක ඔයාලා දන්නවා ඇති කලින් අහලත් ඇති. හැබැයි මේක වැඩ කරන්නේ කොහොමද කියන එක ගැන. මේ ටෙක්නික් එක වැඩ කරන්නේ කොහොමද කියන එක ගැන මම සරල අයිඩියා එකක් දෙන්න. ඒ කියන්නේ ඔයාලට තියෙන වැඩේ ඔයා කොටස් වලට කඩා ගන්නවා. කොටස් වලට කඩාගෙන පොඩි බ්‍රේක් එකක් ගන්නවා. ඒ වැඩේ අතරතුර බ්‍රේක් එකක් ගන්නවා. බ්‍රේක්ස් කිහිපයක් ගන්නවා. එතකොට ඔයාලට ඒකාකාරීව වැඩක් කරගෙන යන concept එක මෙතනදී කැඩෙනවා. ඒකාකාරීව මේ වැඩේ කරගෙන යන්නේ නැතුව පොඩි පොඩි බ්‍රේක්ස් අරගෙන ඔයාලා බලන්න ලොකු වෙලාවක් මේ වැඩේ කරන්න. සරලම විදියට මේ ටෙක්නික් එක එක්ස්ප්ලেইন කරොත් මේක තමයි සිද්ධ වෙන්නේ. හැබැයි මේක කොහොමද ප්‍රායෝගිකව කරන්නේ? ඒ සාමාන්‍යයෙන් ඔරලෝසුවක් අරගෙන ඒක අපි එක්ක අතේ බැඳගෙන එහෙම නැත්නම් සාමාන්‍යයෙන් අපි මේක විනාඩි 15ට එලාම්යක් තියෙන. ඒ වගේ ප්‍රායෝගික නෑ. ඒක ඇත්තට මේක කරන්න අමාරුයි. එහෙම වුණොත් සමහර වෙලාව බලන එක සමහර කෙනෙක් මිස් වෙන්න පුළුවන්. සමහර වෙලාවට මේක දවසක් දෙකක් කරන්න පුළුවන්. ඉතින් එපා වෙන්න පුළුවන්. මේ ප්‍රශ්නේ තියෙනවා. ඉතින් මම අද කතා කරන්නේ මෙහෙම නොවි කොහොමද මේ වැඩේ කරන්න කියලා. ඉතින් ඔයාලා ඒකට ඔක මොබයිල් ෆෝන් එක භාවිතා කරන්න. එහෙම නැත්නම් වගේ කම්පියුටර් එක වගේ ලැප්ටොප් එක වගේ භාවිතා කරන්න පුළුවන්. ඉතින් විශේෂම කාරණේ ඔයාලට සිද්ධ වෙනවා මේකට ඇප්ලිකේෂන් එකක් ඩවුන්ලෝඩ් කරගන්න. ඉතින් මේකට ඇප්ලිකේෂන්ස් ගණනාවක් මම බැලුවා. ඒ කියන්නේ සාමාන්‍යයෙන් ඔයාලා Play Store එකට ගියන් පස්සේ Pomodoro ටෙක්නික් කියලා සර්ච් කරාම පස්සේ එහෙම නැත්නම් Pomodoro clock කියලා සර්ච් කරාට උඩ ඇප්ලිකේෂන්ස් කිහිපයක්ම බලා ගන්න අවස්ථාවක් තියෙනවා. ඉතින් මම මේ විදිහට සර්ච් කරපු ඇප්ලිකේෂන් එකක් මට හොයාගන්න හම්බෙච්ච ඇප්ලිකේෂන් එකක් තියෙනවා. මේක Promo 4 කියලා තමයි තියෙන්නේ. Promo Focus කියලා තමයි තියෙන්නේ. ඉතින් මේක හරහා ඔයාලට පුළුවන් ඔයාගේ ටයිම් ෆ්‍රේම්ස් කිහිපයකට කඩාගෙන ඔයාට මේ වැඩේ කරගන්න පුළුවන්. ඉතින් හරි සරල දෙයක් වෙන්නේ. ඉතින් මෙතන වෙන්නේ ඔයාගේ ටයිම් එක, ඒ කියන්නේ ඔයාට මොකක් හරි වැඩක් කරන්න තියෙන ටයිම් එක සම්පූර්ණ අපි ටයිම් ෆ්‍රේම් එක ගත්තොත් හිතමු පැය දෙකක් කියලා. ඒ පැය දෙකේ ඔයාට එක දිගට වැඩක් කරන්න ඕන නම් ඔයාට කරන්න තියෙන ගොඩක් සරල කාරණයක්. ඔයාගේ පැය දෙකේ වැඩේ ඔයා විනාඩි 25න් 25ට කඩා ගන්නවා.
මේ 25 25කට කඩාගන්න මේ ඇප්ලිකේෂන් එක සෑහෙන්න උදව් වෙනවා. අපි බලමු මේ ඇප්ලිකේෂන් එක කොහොමද හරියටම ඔයා මේක දාගන්න සහ මේක කොහොමද හරියට වැඩ කරන්න කියලා. හරි දැන් ඔයාලට තියෙන්නේ මුලින්ම මේ ඇප්ලිකේෂන් එක ඩවුන්ලෝඩ් කරගන්න ප්‍රොමෝ ෆෝකස් කියලා Google එකේ සර්ච් කරන්න. සර්ච් කරන් පස්සේ ඔයාලට මෙන්න මේ උඩින්ම මේ රිසල්ට් එක බලා ගන්න පුළුවන්. මේක ක්ලික් කරන්න. ඒ ක්ලික් කරන් පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට එයාලගේ සයිට් එකට ඩිරෙක්ට් වෙනවා. ඉතින් මෙතනදී විශේෂයෙන්ම කාරණේ ඔයාලට පුළුවන් මේක මේ සයිට් එක හරහා මේ සයිට් එක through ඔයාලත් කරන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාලට ඇප්ලිකේෂන් එක ඩවුන්ලෝඩ් කරන්න නැතුව ඔයාලට මේක හරහා මෙතන ස්ටාර්ට් දීලා මෙතන ෂෝට් බ්‍රේක් එකක් ඔයාලට ඩිසයින් කරන්න පුළුවන්. ලෝන් බ්‍රේක් එකක් හදා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ ටෙක්නික් එක ඔයාලට මෙතනින් භාවිතා කරන්න පුළුවන් මේ සයිට් එක හරහා. එහෙම නැත්නම් මේක ස්ක්‍රෝල් ඩවුන් කරලා පල්ලයට ආවන් පස්සේ මෙතෙන් දාලාගේ ඩවුන්ලෝඩ් ඇප් කියන යට දේ තියෙනවා. ඔයාලට පුළුවන් ඔයාලට මේක Mac OS එක ඩවුන්ලෝඩ් කරන්න පුළුවන්. ඔයාලට එහෙම නැත්නම් Windows වලට ඩවුන්ලෝඩ් කරන්නත් පුළුවන්. ඉතින් මේ ඇප්ලිකේෂන් එක මේ OS දෙකම ඩවුන්ලෝඩ් කරන්න පුළුවන් සහ මේකේ මොබයිල් වර්ෂන් එකකුත් තියෙනවා. ඉතින් ඔයාලට මොබයිල් වර්ෂන් එක ගන්න ඕන නම් ඔයාගේ මොබයිල් ෆෝන් එකේ Play Store එකට ගිහිල්ලා Promo Focus කියලා සර්ච් කරන්න. Promo Focus කියලා සර්ච් කරන් පස්සේ ඔයාලට මේ විදිහට ඇප්ලිකේෂන්ස් ගණනාවක් තියෙනවා. මේ Pomodoro ටෙක්නික් එක භාවිතා වෙනවා. ඉතින් මෙතනින් ඔයාලට ගැලපෙන ඇප්ලිකේෂන් එක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඉතින් මේ ඇප්ලිකේෂන් එක මෙතන තියෙනවා. ඉතින් ඔයාලට මෙතනින් ඔයාලට ඒක හොයලා ඔයාලට සෙට් වෙන ඇප්ලිකේෂන් එක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් Promo Focus කියලා සර්ච් එකක් දාලා. ඉතින් මේ ඇප්ලිකේෂන් එකේ වෙන්නේ මොකක්ද කියන එක ගත්තොත් ඔයාලට කරන්න තියෙන්නේ මේ ඇප්ලිකේෂන් එකේදී ඔයාලට දැන් මම මෙතන ඇප්ලිකේෂන් එක ඩවුන්ලෝඩ් කරන් ඉන්නේ. මම ඒක ඕපන් කරන් පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතනින් මේ සාමාන්‍යයෙන් අපිට එක පොප් අප් වෙලා පැත්තකින් පෙන්නනවා. ඉතින් මේ තියෙන ඇප්ලිකේෂන් එක ඕපන් කරන් පස්සේ තියෙන විදිහ මෙතනදී විශේෂයෙන්ම ඔයා මෙතන සයින් වෙන්න ඕනේ. ඉතින් මෙතනින් ඔයාලට සයින් වෙන්න පුළුවන් ඔයාගේ account එක. ඒ කියන්නේ account එකට සයින් වෙන්න ඕනේ Gmail account එකක් දීලා. ඉතින් ඔයාලට කැමති Gmail account එකක් දීලා ඉතාමත් ලේසි account එකට සයින් වෙන්න පුළුවන්. ඉතින් මේ සයින් වෙන්නේ නැතුවත් කරන්න පුළුවන්. සයින් වෙන එකේ වැදගත්කම ඔයාලට report එකක් ගන්න පුළුවන්. ඒ report එකෙන් ඔයා කරපු වැඩ ප්‍රමාණය ඔයා භාවිතා කරලා තියෙන මේකේ පැය කොච්චර මේ ඔයා මේ වැඩවලට යොදවලා තියෙනවද මෙන්න මේක පිළිබඳ හොඳ අයිඩියා එකක් ගන්න පුළුවන්. මේ ඇප්ලිකේෂන් එකේ ඔයා account එකකට සයින් වෙලා තියෙනවනම්. ඉතින් මේ තියෙන මේකේ ඉන්ටර්ෆේස් එක. ඊට පස්සේ මම මෙතන පල්ලයට ස්ක්‍රෝල් ඩවුන් කරාන් පස්සේ ඔයාලා බලා ගන්න මෙතන ටාස්ක්. ඔයාලට කැමති ටාස්ක් මෙතනදී ඇඩ් කරගන්න පුළුවන්. දැන් මම උදාහරණයක් විදිහට එක ටාස්ක් එකක් මෙතන ඇඩ් කරගන්නම්. ඇඩ් ටාස්ක් කියන ක්ලික් කරලා ඔයාලට පුළුවන් මොකක් කරන නමක් දෙන්න. අපි තුමු මොකක් හරි සබ්ජෙක්ට් එකක් දෙනවා කියලා ඔයාලට පුළුවන් මොකක් හරි සබ්ජෙක්ට් එකක් දෙන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතන Pomodoros කීයක් දාන්න ඕනද කියලා. ඉතින් ඔයාලට මෙතන ඇඩ් කරගන්න පුළුවන්. ඔයා ඒ කියන්නේ 25 විනාඩි 25 කොටස් කීයක් දෙනවද කියලා අපි තුමු 5ක් කියලා. එතන අපිට 5ක් දීලා මෙතන සේව් කරන්න පුළුවන්. ඒක සේව් කරන් පස්සේ ඒ ටාස්ක් එක ඇඩ් වෙනවා. අපිට ඊට පස්සේ ඒ ටාස්ක් එකේ වැඩ කරන්න ඕන නම් අපිට ඒක ක්ලික් කරලා ඒක සිලෙක්ට් කරගන්න ඕන. ඒක සිලෙක්ට් කරගත්තාන් පස්සේ මේ විදිහට ඔයාලට පුළුවන් මෙතනින් එතන මෙතන උඩ පේනවා ඔයාලට මෙතන බලා ගන්න පුළුවන්. මෙතන සිලෙක්ට් වෙලා තියෙනවා. ඒ ටයිම් එක ඒ කියන්නේ දැන් අපිට මේ ටාස්ක් එක තමයි තියෙන්නේ කියලා සිලෙක්ට් වෙලා තියෙනවා. ඊට පස්සේ මෙතන ස්ටාර්ට් දෙන්න තියෙන්නේ. ස්ටාර්ට් දුන්නාන් පස්සේ මෙතනින් ඔයාගේ Pomodoro එක ස්ටාර්ට් වෙනවා. එතකොට මෙන්න මේකේ විනාඩි 25ක් කවුන්ට් ඩවුන් වෙනවා. මම මෙතන ස්ටාර්ට් දුන්නාන් පස්සේ ඔයාලා බලා ගන්න පුළුවන්. මෙතන කවුන්ට් ඩවුන් එකක් යනවා විනාඩි 25ක් වෙනකම්. අපිට ඒක පෝස් කරන්න පුළුවන්. ඒ වගේම ඔයා හිතන්න මේ විනාඩි 25 ගියන් පස්සේ ඔයාට පොඩි නොටිෆිකේෂන් එකකින් පොඩි මැසේජ් එකක් එනවා මෙන්න ඔයාගේ දැන් ඊළඟට තියෙන ඉන්ටර්වල් එක ෂෝට් බ්‍රේක් එක තියෙන්නේ. ඔයා ෂෝට් බ්‍රේක් එක ගන්න කියලා. මේක ඔටෝ ස්ටාර්ට් වෙනවා. ඒක විනාඩි 25 ගියන් පස්සේ මේක ඔටෝමැටිකලි ෂෝට් බ්‍රේක් එකට වැටෙනවා. ඒකට වැටලා ඒක ස්ටාර්ට් වෙනවා. මේක ස්ටාර්ට් කරන් පස්සේ ඔයාට විනාඩි 5ක පොඩි බ්‍රේක් එකක් තියෙනවා. සහ ලෝන් බ්‍රේක් එක විදිහට ඔයාට මෙතන කැමති ටයිම් ඩියුරේෂන් එකක් හදා ගන්න පුළුවන්. ඉතින් මෙතන settings වලට ගියන් පස්සේ ඔයාට පුළුවන් මෙතන Pomodoro එක short break සහ long break එක ඔයාට අවශ්‍ය විදිහට customize කරගන්න. ඉතින් මේක පට්ට වැදගත්. මොකද හේතුව මේ මෙතන Pomodoro වල විනාඩි ඔයා හිතන්න ඔයා කරන වැඩ යන ඔයාට සාමාන්‍ය විනාඩි 25කට එක දිගට ඉන්න පුළුවන් නම් ඔයාට පුළුවන් මේක වෙනස් කරගන්න. short break එක සහ long break එක ඔයාට වෙනස් කරගන්න පුළුවන්. ඉතින් මේක වෙනස් කරගන්න එක ඔයාගේ choice එක ඔයාගේ කැමැත්ත මත ඔයාට පුළුවන් ඒක වෙනස් කරගන්න. සහ මෙතන තවත් මේකේ කලර්ස් අනම්මනම් ඒ වගේ දේවල් ටිකක් තියෙනවා. මම ඒ වෙන වැඩි කතා කරන්නේ නැහැ. මෙතන alarm sound එකෙන් ඔයාලට මොකක් හරි කැමති alarm එකක්. ඒ කියන්නේ ඔයාගේ Pomodoro එක ඉවරුනන් පස්සේ ඔයාලට notification එකකින් දන්නනවා. අන්න එතකොට අවශ්‍ය කැමති sound එකක් එකතු කරගන්න පුළුවන්. ඉතින් මෙන්න මේක තමයි මේ ටෙක්නික් එකේදී සිද්ධ වෙන්නේ. මම ඔයාලට තවත් මේක තව ටිකක් ඔයාලට පැහැදිලි වෙන්න මේ ටෙක්නික් එක. ඔයාලට මෙතන සාමාන්‍ය මේක පැත්තකින් pop up වෙලා තියෙන නිසා ගොඩක්ම ලේසි. ඔයාලට බලා ගන්න පුළුවන් මේකෙදී ඔයාගේ Pomodoro එක මෙතනින් පෙන්නන මේ application එක මේක ස්ටාර්ට් කරලා ඔයාලට ඔයාගේ ඕන වැඩක් කරන්න පුළුවන්. මේක වෙන දෙයක් ක්ලික් කරත් ඒක අවුලක් වෙන්නේ නැහැ. ඒක pop up වෙලා තියෙනවා අයින් වෙන්නේ නැහැ. ඉතින් මෙතනින් ඔයාලට වෙනස් කරන්න පුළුවන් මේක short break එක සහ නැවත ආයෙ ඔයාලට අවශ්‍ය නම් මේකේ Pomodoro එකට එන්න පුළුවන්. ඉතින් ඊට අමතරව මම description section එකේ ඔයාලට දීලා link එකක් දාලා තියන්න මේ site එක පිළිබඳව. මෙතනදී තියෙනවා Pomodoro එක වැඩ කරන්නේ කොහොමද කියලා. මේ ටෙක්නික් එක වැඩ කරන්නේ කොහොමද කියන එක පිළිබඳව සම්පූර්ණ විස්තරයක් තියෙනවා. පාඩම් කරන්නේ කොහොමද කියන එක ගැන. ඉතින් මම හිතනවා ඒකත් ඔයාලට වැදගත් වෙයි කියලා.
ඉතින් ඒකත් භාවිතා කරන්න පුළුවන් ඔයාට මේ පල්ලා ඩිස්ක්‍රිප්ෂන් සෙක්ෂන් එකේ මම ලින්ක් එක දීලා තියෙනවා. මම දල අයිඩියා එකක් එන්න ඔයාලට කියන්න මේක විනාඩි 25 ප්‍රොමඩෝරස් තමයි කරන්න තියෙන්නේ. ඉන්ටර්වල් එක විනාඩි 5-10 අතර ගන්න කියලා තමයි කියන්නේ. සාමාන්‍යයෙන් හැම ප්‍රොමඩෝරස් 4කට පාරක්ම ලෝන් බ්‍රේක් එකක් එහෙම නැත්නම් විනාඩි 25ක් 30ක් අතර බ්‍රේක් එකක් ගන්න කියලාත් මේකේ සඳහන් කරලා තියෙනවා. ඉතින් මේක තමයි ප්‍රොමඩෝරා ටෙක්නික් එක. මේ තියෙන ඇප්ලිකේෂන් එක ගන්න කොහොමද කියලා තමයි ලින්ක්ස් ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. මේ ටෙක්නික් එක වැඩ කරන්නේ කොහොමද කියලා තව දුරටත් ඔයාලට විස්තර අවශ්‍ය නම් මේකෙන් බලා ගන්න පුළුවන්. සහ ඒ වගේම ඔයාලට ඇප්ලිකේෂන් එකක් විතර මේක ගන්න අවශ්‍ය නම් ඔයාගේ ෆෝන් එකට ඔයාලට පුළුවන් Play Store එකට ගිහිල්ලා හෝ App Store එකට ගිහිල්ලා මේ Promo Focus කියලා සර්ච් එකක් දාලා මේ විතර ඇප්ලිකේෂන්ස් ගණනාවක් තියෙනවා. මෙතනින් ඇප්ලිකේෂන් එක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් ඔයාලට සැටිස් වෙනවා. ඉතින් මේ ටෙක්නික් එක භාවිතා කරලා ඔයාලට පුළුවන් ඔයාගේ වැඩ ටික ලස්සනට කරගන්න අවස්ථාව දෙනවා. ස්ට්‍රෙස් එකක් නැතුව. සිනාවරම ස්ට්‍රෙස් එකක් නැතුව වැඩේ කරන්න පුළුවන්. ඉතින් මම මේක ප්‍රායෝගිකව භාවිතා කරා. එක දිගට කරන්න බෑ. ඒ කියන්නේ මේ ටෙක්නික් මොකක් තිබ්බත් අපේ සාමාන්‍යයෙන් අර විදිහක් තියෙනවනේ ක්‍රමයක් තියෙනවනේ සාමාන්‍යයෙන් මම භාවිතා කරන්නේ මේ ඒ කියන්නේ විනාඩි 25 බ්‍රේක් එකක් ගන්න ටයිම් එකේ මම කර සින්දුවක් අහනවා. විනාඩි 5ක බ්‍රේක් යන්න තියෙන්නේ. ඒ බ්‍රේක් එකේ ඇතුලේ සින්දුවක් අහනවා. ඒ සින්දුවක් අහලා නැත්නම් පොඩ්ඩක් ඉලට ගිහලා ඒ ටයිම් ෆ්‍රේම් එක ඇතුලේ එනවා. අනිවාර්යෙන් මේ විනාඩි 5 ඉවර වෙද්දී මම ඊළඟට ඉඳගෙන ඉතින් වැඩේ මම ඒ වෙද්දී කරන්න ලෑස්තිලා ඉන්නේ. ඉතින් ඒ විදිහට කරන්න try කරන්න මේක හැමෝටම හරියද නැද්ද කියන එක මම දන්නේ නැහැ. සිරාට මේක මම දන්නේ නැහැ. ඔයාලා try කරලා බලන්න. සමහරකට හරියන්න පුළුවන්. මොකද මම වගේ කෙනෙක්ටත් ඒක පොඩ්ඩක් ඒ කියන්නේ සැටිස් අනිත් ඒවාට වඩා අනිත් කියපු ටෙක්නික් ටයිම් ටේබල් අනම් මනම් එකක්වත් මට සෙට් උන්නේ නැහැ. ඉතින් ඒ නිසා තමයි මම මේක සාමාන්‍යයෙන් දැන් මාත් වැඩ කර මේ දවස්වල මාත් වැඩ කරන නිසා මනත් මේක හැල ස්ට්‍රෙස් එපා වෙලා ඉන්න නිසා තමයි මම මේ try කරේ මේක. ඇත්තටම මේ යම්තාක් දුරට හොඳයි. ඒක පෞද්ගලික මම පෞද්ගලික කාර්ය වගේ හොනස් රිවිව් එක කිව්වොත් ඇත්තටම ගොඩක් හොඳයි. අනිත් දේවල් වලට වඩා අනිත් දේවල් try කරා ටයිම් ටේබල් නම් මොනවා ඒකට වඩා මේක හොඳයි. ඒ කියන්නේ ඔයාලට පුළුවන් මේ ගේම ගහන්න ඇත්තට මෙන්න මේ ඇප්ලිකේෂන් එක කරා මේ සාමාන්‍ය මොබයිල් ෆෝන් එක කම්පියුටර් එකත් එක්ක තියෙන අර අපේ තියෙන සම්බන්ධතාවය කනෙක්ෂන් එක නැති කරගන්න එකත් ලේසි නෑනේ. සාමාන්‍ය එක ටිකක් අමාරුයි. ඇත්තම කිව්වොත් අමාරුයි. ෆෝන් එක පැත්තකින් තියලා තියනවා කියන එක පටගේ ඒක සිරාවන වෙන ගේමක් සමහරක් අයට. එහෙම සීන් නැතිනවා. ඒක ඇඩික්ෂන් එකක් තියෙනවා එතන. වෙනම දෙයක් තියෙනවා. නමුත් මේ කාලේ ඒක නැති කරගන්න විදියක් නැහැ එකපාරටම. ඉතින් අන්න ඒ වගේ අවස්ථාවලදී ඒක භාවිතා කරලා මොකට බලන්න ඔයාගේ වැඩක් කරගන්න. ඉතින් එහෙම ටෙක්නික්ස් තියෙනවා. මේ ලෝකෙකින් තවත් හොයනවා ගොඩක් ඉගෙන ගන්න අයට තියෙනවා. තවත් ටෙක්නික්ස් සෑහෙන ගාණක් තියෙනවා. මේ try කරලා බලන්න. මම මේ හොයාගත්තේ ඒ කියන්නේ මේක මම හොයාගත්ත එකක් නෙවෙයි. මේක මේ ගොඩක් අය අහලත් ඇති. නමුත් මේකට මේ ගැලපෙන ඇප්ලිකේෂන් එක තමයි මෙතන අපිට තියෙන්නේ. ඉතින් මේ විදිහට වගේ වැඩේ කරන්න ඔයාලට සමහරක් විට ලොකු ප්‍රෝග්‍රස් එකක් බලා ගන්න පුළුවන් වෙයි කලින්ට වඩා. ඉතින් සහ මේ වීඩියෝ එක ඔයාගේ දන්නේ නැති නංගිලා මල්ලාට එහෙම නැත්නම් ඔයාගේ යාළුවන්ට ෂෙයා කරන්න අනිවාර්යෙන් අමතක කරන්නත් එපා. channel එක subscribe කරලා අනිවාර්යෙන්ම bell බටන් එක click කරන්න. අපි ඊළඟ වීඩියෝ එකට හමුවලා හැමෝටම ජය වේවා.